වෙසක් මස බොරැල්ලේ ඉදිවන මහා තොරණ රාජයා. වසර 14කට පසු ඉදිවන බොරැල්ල තොරණ උදෙසා ඔබ ලබා දෙන වටිනා ආධාර මුදල ඔබ වෙළඳ ව්‍යාපාරික මහතෙකු නම් ඔබගේ වෙළඳ ආයතනයේ වෙළඳ දැන්වීම, වෙළඳ නාමය, අපගේ සමරු කලාපය සහ තොරණ අසල ප්‍රදර්ශනය කරනු ලබන ඩිජිටල් තිරය යන ප්‍රචාරක මාධ්‍යයන් දෙකෙහිම අප විසින් ප්‍රදර්ශනය කරනු ලැබේ. ඔබ ප්‍රදේශවාසියෙකු හෝ විදේශගත ශ්‍රමිකයෙකු නම් ඔබ ලබා දෙන වටිනා ආධාර මුදල ඔබගේ මියගිය ඥාතීන් උදෙසා පින් අනුමෝදන් කිරීමේ සටහනක් ලෙස අප මුද්‍රණය කර බෙදා හරිනු ලබන පුස්තකයේ පළ කිරීමට ඔබට හැකියාව ඇත. මීට අමතරව අප විසින් ඔබ ලබා දෙන සුළු ආධාරයේ සිට ඔබගේ නාමය ශබ්ද විකාශන යන්ත්‍ර මගින් ප්‍රචාරය කර ඔබට පින් අනුමෝදන් කරනු ඇත. එදිනට අප මුද්‍රණය කර බෙදා හරිනු ලබන සමරු කලාපයේ ආකෘතියකුයි මේ ඔබ දක්නට ලැබෙන්නේ. මේ ආකාරයට එම සමරු කලාපයේ ඔබ ලබා දෙන ආධාර මුදල අනුව ඔබට වෙන් වූ ඔබගේ වෙළඳ නාමය ප්‍රචාරය කරනු ලැබේ. මේ ඔබ දකින්නේ එදිනට තොරණ අසලින් ඉදිකරනු ලබන ඩිජිටල් තිරයයි. මෙහි ඔබගේ ආධාරය අනුව ඔබගේ වෙළඳ දැන්වීම ප්‍රචාරය කරනු ලැබේ. ඔබ රුපියල් 1,50,000ක මුදලක් තොරණ ඉදිකිරීමට පරිත්‍යාග කරන පින්වතෙකු නම් දින 3ක් ඩිජිටල් තිරය මත ඔබගේ දැන්වීම සම්පූර්ණ තිරය මත ප්‍රචාරය කරනු ලැබේ. එසේම අප විසින් මුද්‍රණය කරනු ලබන සමරු කලාපයේ ඔබගේ වෙළඳ දැන්වීම වෙනුවෙන් පිටුවක් වෙන් කරනු ලැබේ. ඔබ රුපියල් ලක්ෂයක මුදලක් තොරණ ඉදිකිරීමට පරිත්‍යාග කරන පින්වතෙකු නම් දින 3ක් ඩිජිටල් තිරය මත ඔබගේ වෙළඳ දැන්වීම සම්පූර්ණ තිරය මත ප්‍රචාරය කරනු ලැබේ. සමරු කලාපයේ ඔබගේ වෙළඳ දැන්වීම වෙනුවෙන් පිටුවක් වෙන් කරනු ලැබේ. ඔබ රුපියල් 50,000ක මුදලක් තොරණ ඉදිකිරීමට පරිත්‍යාග කරන පින්වතෙකු නම් දින 3ක් ඩිජිටල් තිරය මත ඔබගේ වෙළඳ දැන්වීම තිරයේ භාගයක ප්‍රචාරය කරනු ලැබේ. සමරු කලාපයේ ඔබගේ වෙළඳ දැන්වීම පිටු භාගයක ප්‍රචාරණය කරනු ලැබේ. ඔබ රුපියල් 25,000ක මුදලක් තොරණ ඉදිකිරීමට පරිත්‍යාග කරන පින්වතෙකු නම් ඩිජිටල් තිරය මත ඔබගේ වෙළඳ දැන්වීම දින 3ක් තිරයේ භාගයක.